මෙම දෙසතය තුළ පිපිඤ්ඤා වගාකළොත් ඔබට ඉදිරියේදී සාමාන්‍ය මිලක් ලැබේ. පතෝල වගාකළොත් ඔබට ඉදිරියේදී සාමාන්‍ය මිලක් ලැබේ. මෑකරල් වගාකළොත් ඔබට ඉදිරියේදී සාමාන්‍ය මිලක් ලැබේ. බණ්ඩක්කා වගාකළොත් ඔබට ඉදිරියේදී සාමාන්‍ය මිලක් ලැබේ. කරවිල වගාකළොත් ඔබට ඉදිරියේදී සාමාන්‍ය මිලක් ලැබේ. මෙම දෙසතිය තුළ වට්ටක්කා වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. වැටකොළු වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. වම්බඩු වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. තක්කාලි වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. රාබු වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. මාළුමිරිස් වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. ගෝංචි වගාකළොත් ඔබට ඉදිරියේදී හොඳ මිලක් ලැබේ. මෙම දෙසතිය තුළ කැරට් වැවුවොත් ඔබට ඉදිරියේදී ඉතාමත් හොඳ මිලක් ලැබේ. ගෝවා වැවුවොත් ඔබට ඉදිරියේදී ඉතාමත් හොඳ මිලක් ලැබේ. ලීක්ස් වැවුවොත් ඔබට ඉදිරියේදී ඉතාමත් හොඳ මිලක් ලැබේ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ භෝග පුරෝකථන ඒකකයේ පණිවිඩයක්.